හරි මම දැන් ඔයගලන්ට පෙන්වන්න යන්නේ මේ උන්චි පෝච්චි එක මම හිටවපු අල දැන් ඒ පැල ඔක්කොම මේ මැරිලා තියෙන්නේ. මැරුණාට පස්සේ තමයි අපි මේ විදිහට ගලවලා බලනවා. මම දැන් මේකට මේ බෑග් එකට හලනවා. බලමු. මෙතන මේ පොඩි පොකට් එකක් වගේ තියෙනවා. එතනින් බලන්නත් පුළුවන්. මේක මම ඔන්ලයින් වෙන බඩුවක් ගන්න ගිය වෙලාවේ මේක දැකලා ඕඩර් කරේ. හැබැයි මේක අල හදන්න පොඩි වැඩි. බලමු තියනවාද කියලා. තියෙනවා. පොඩි අල හැබැයි. අයියෝ. මගේ අතින් හැලුණා. මේ අපි මේකටම දාමු. මේකට දාමු. මම ග්ලව්ස් දෙකක් දාගෙන එන්න. ඔන්න දැන් හරි. මේ බලන්න. ඒ කමුතු හැඩේ මේ අල වගේ දිගටි හැඩේ. හැබැයි ගොඩක් නෑ මොකද පොඩි ගස් ටිකක් තිබුණේ. මේ ගහ මැරිලා ගියා. මේ පොඩ්ඩයි ඉතින් මගේ තව තියෙන අල හිටෝපුවා. ඉතින් ඔක්කොම අද මම මේවා කරන්නේ මොකද ඒවා තාම මදි මේ. ටිකයි එච්චර ගොඩක් නැහැ. චූටි අල ටිකක් තියෙන්නේ. මොකද මේ ගහ මැරිලා කියන්නේ ඉතින් ආයෙ අල බහින්නේ නැහැ. මම මේ පොඩි කෑලි දෙකක් හිටවලා තිබුණේ. ඉතින් ඒ නිසා එච්චර අල ගොඩක් බහින්න විදිහක් නැහැ නේ මේ. පොඩි කෑලි දෙකක් හිටවලා තිනා මේ එකක් කාලාද මොකෙක් හරි. නෑ මම හිටවපු අල කෑල්ල මේ. ඒ හිටවපු අල කෑල්ලෙන් තමයි පැලවෙලා ඔය ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එච්චර ගොඩක් හැදිලා නෑ. මේ විදිහට මේ මැරුණාට පස්සේ තමයි ඔයගොල්ලෝ මේ බලන්න ඕනේ. එතකල් ගලවන්න යන්න එපා. මේ ගහ හොඳට තියෙනකොට මම දැන් තව ටිකකින් පෙන්නන තාම මැරිච්ච නැති ගස්. ඒව දැම්ම මම ගලවන්නේ නෑ. මොකද ඒව තාම මදි අල බහැලා මදි ඇති සමහර විට. මේ වගේ අල කෑලි දෙකක් මම මේ අර පැලවෙන අල කෑලි දෙකක් තමයි හිටෙව්වේ. ඒතකොට තමයි මේ වගේ පැලවෙලා අල බැස්සේ. ඉතින් ගොඩක් නෑ. පොඩ්ඩයි තියෙන්නේ. බලමු තව තියනවාද කියලා. මං හිතන්නේ නෑ. එකක් මේ තව එකක් තියෙනවා. නෑ මං හිතන්නේ ඊට වැඩි ඇති කියලා. මේ චුට්ටන් එකක් තියෙනවා. නෑ. තව තියෙනවා මේ. මේ මොකද්ද? එකතල ඒක නා සවුත් වෙච්ච එකක්. මේ තව තියෙනවා. මම හිතන්නේ එච්චරයි. නෑ. මේකට දැන් ආයි දාලා මේ තව පොඩි ගෙඩියක්. එච්චරයි වෙන නැහැ. ඉතින් මේ පොඩි පෝච්චි එක නෙමෙයි මේ තියෙන අල ටික. චුට්ටයි වේ. පොඩි අල ගෙඩි ටිකක් තියෙන්නේ. අනිත් එකේ මේට වැඩි ඇති සමහරට. මේ තාම හොඳට මේ ලොකුවට මේවා වෙලා නැහැ. මම හිතන්නේ පහුගිය දවස් ටිකේ අවුවක් තිබුණා. වැස්සයි දෙකම තිබුණා. රයිට් අපි බලමු තව මං හිටව පොළ ටිකක්. තියෙන අනිත් අල පෝච්චිය මේකත් මම තාම ගලවන්නේ නැහැ. මොකද මේ තාම ගහ මැරිලා නැහැ. ගස් මැරිලා නැහැ මේ තියෙන්නේ. මේ මැරුණාට පස්සේ තමයි අල ගලවන්න ඕනේ. මේකත් තාම මදි. මේකත් මෙතනක් තියෙනවා. අනිත් එක මෙතන. මේ තියෙන අනිත් අල පෝච්චිය ඒකත් තාම මදි ගලවන්න. අතනත් තව එකක් තියෙනවා අර අතන තව අල පෝච්චියක් තියෙනවා. මේක මේ පරණ ස්ටීමර් එකක්. මම ඒකෙත් අල වගේක් හිටෙව්වා. කියන අල පොතු අර පැලවෙන පොතු තියෙන්නේ. ඒ වගේක් දැම්ම මේ හැබැයි මේකේ එක පාටමට ගලවන්න බෑ. මොකද පුංචි ඉරිස් පැල වගේක් තියෙනවා මම හිතන්නේ. හිමින් ගලුව මේක මේ ඉරිස් පැලයක් තියෙනවා.
ඒකත් මිරිස් පැලයක් වගේ පෙනුමෙන් එක වෙන පැල වෙන පෝච්චියක හිටවන්න ඕනේ. ඉතින් දැන් මේ අතප ගහ මේ ඔක්කොම මැරිලා තියෙන මේක නම් මේ වල් ගහක් එකත් ගලවමු. බලමු තියෙනවද කියලා. දැන් මිරිස් පැල දෙක ඉස්සලා අයින් කරලා ඉමුකෝනේ. ඒක පැත්තකින් තියලා බලමු මේක අලලා මේකේ අල තියෙනවද කියලා. මං හිතන්නේ එච්චර ඇති කියලා. මොකද මේ අල ගොඩක් තිබුණේ නැහැ. රින්ගෝ යන්නකෝ. no. මේ චූටි අලයක් තියෙනවා. no රින්ගෝ. මේ රින්ගෝ නේ නේ. ඉන්නෝ ටිකක් ලොකු ගෙඩියක්. රින්ගොත් එක්ක බෑනේ. රින්ගෝ අහකට යන්නකෝ පොඩ්ඩක් මේ වැඩේ කරන්න දීලා. චූටි අල ගෙඩි වගේක් තියෙන්නේ. මොකද මේ මම මේක බලන්න හිතුවේ ගහ මැරිලා හින්දා. රින්ගෝ ඉන්නකෝ. රින්ගෝ මේ උගලන්ට පේන හොඳ පස මේක මේ ගල් එහෙම නැති පසක්. මේක නෑ මේක වෙන නෑ ඒක වෙන නෑ. මෙච්චර වෙන්න මෙච්චර තව අල බෑලා තියෙන අර එක ගස් චූටි එක ගහක්ද කොහෙ තිබුණේ. ඉතින් කමන්නේ. ඒකෙන් ಜಾති දෙකේ අල කෑලි දෙකක්ම හිටවලා තියෙන්නේ. ඉතින් මේ රින්ගෝ බලාගෙන ඉන්න අල ගලවන්න. මෙන්න තවත් අල පෝච්චියක් තියෙනවා. බලමු මේකෙත් අල තියෙනවද කියලා. ඒකෙන් නම් තාම ගහ සම්පූර්ණයෙන්ම මැරිලා නැහැ. බලමු මේ උනාට. මේ බෑග් එක ඇතුළට පස් ටික දාමු. මොකද මට පස් ටික ආයි ගන්න ඕන වෙනවා. බලමු අල තියෙනවද කියලා. ඕන්න එකම එක අල ගෙඩියක් තියෙනවා. මොකද මේ ගහ එච්චර එහෙම හැදිලා තිබුණේ නෑනේ. මේ නෑ එච්චරයි. මට පේන විදිහට එක අල ගෙඩියයි. ඒකේ තිබුණේ ඔන්න මෙන්න මේ එකම එක අල ගෙඩිය. කමන්නේ ඉතින් නේ. කෙනෙක්ටත් මදි ඒක හැබැයි. තව අල පෝච්චියක් තියෙනවා බලමු. මේ අලිය මලුත් පිපිගෙන එනවා. මේ තියෙන්නේ මේ පෝච්චිය. බලමු ඒකේ අල තියනවද කියලා. දැන් මෙන්න මේ විදිහට මේ අල අර්ථපල් පැලේ මැරුණාට පස්සේ තමයි අල ගලවන්න ඕනේ. ඉතින් දැන් මේ මැරිලා තියෙන හින්දා මම මේ බලන්නේ පුළුවන් ද කියලා. මෙන්න තියෙනවා චූටි අල ගෙඩිය. මෙතනින් තියමුකෝ බලන්න. ඕගොල්ලන් ඉතින් ඉන්නත් ඇති මගේ මේ අල පළදාව දැකලා මේ චූටි විරලු ගෙඩිය වගේ අල පළදාව කියලා ඉවරලා. මේ මොනවද? විරලු ගෙඩිය වගේත් නෙමෙයිනේ. ඒ තියෙන්නේ හොඳට දෙකයි. බලමු දැන් මේ පස් ටික අයින් කරාම තමයි හොයාගන්න පුළුවන්. මෙන්න තව එකක්. බලමු අපි මේ කොලේට හලලා බලමු. තියෙනවද කියලා. මෙන්න බලන්න. මගේ අල පළදාව.
ඉන්න මම අන්න පණුවෙකුත් යනවා. ගෙඩවිලෙක්. දැන් කාලේ ළමයි නම් ගෙඩවිල්ල අඳුරන්නේ නැතුව ඇතිනේ. පොඩ්ඩක් ඉන්න මම මේ දන ගහගෙන තමයි මේ වැඩේ කරන්න ඕනේ. තමන්ගේ කොන්දරේ දෙනවා. හරි බලමු දැන්. එතන එකක් තියෙනවා. චූටි ඒවා තියෙන්නේ. මේක නම් ටිකක් ලොකුයි. තව තියෙනවා. ලොකු එකක්. මෙන්න තව එකක්. දැන් ඔයගලන්ට පේනවා මේ පස එහෙම ගල් නෑ පොඩ්ඩක් විතර අර ලී කෑලි තියෙන පසක් මේක මම මේ බනින්ස් එකෙන් වෙන්න ඕනේ ගත්තේ. තව තියනවාද කියලා. රිංගෝ නෝ. රිංගොත් එක්ක වැඩක් කරන්න බෑනේ. ඉන්නකෝ ඩාර්ලින්. පස් ගන්න බෑනේ රිංගෝ. මේ තව මෙන්න මේ වගේ කැපිච්ච කෑල්ලක් තමයි මම පැලවෙන්න දැම්මේ. නෑ රිංගෝ අහකට වෙන්නකෝ ඉතින්. කිලුට වෙනවනේ. මේ කවුද රිංගෝ? ලොකු පණුවෙක්. නෝ. ඒ කන්නේ පණුවව. අයියෝ රිංගෝ don't. Kau hak dan apa ringgot එක බෑ. ringgo වැඩක් කරන්න ඕනේ. මට කරදර කරනවා. ringgo නෝටි වෙලානේ. දැන් ඔයාගේ ඇඟට පසුත් ගියා. මම හිතන්නේ එච්චරයි. අපි දැන් බලමු තියලා මෙහෙම ඔන්න අල ටික. මේ බලන්න. දිගටි අල ඒවා. ඉන්න රිංගෝ ඒවා කන්න බෑ වට අල අමුයි. ඉතින් පොඩෙන් අයිනේ. වෙන නෑ පස් ගොඩේ වෙන නෑ. එච්චරයි. මේ රිංගොත් එක බෑ රිංගෝ පස් නානවා. රිංගෝ අයින් වෙන්න. අයියෝ රිංගෝ. නෑ එච්චරයි. මේ තියෙන්නේ අල ටික. නරක නෑ නේ. චූටි අල කෑල්ලෙන් මෙච්චර ගොඩක් දැන් ඔයගලන්ට හිතේ අයියෝ මේ චුට්ටයිනේ කියලා. ඒ වුණාට ඉතින් මෙහෙම තමයි ලොකු පළදාවල් ගන්න. තව තිබ්බනම් මේ තව හිටෙවනම් තව හම්බ වෙනවා. ඉතින් දැන් මම මේ පස් ටික විසි කරන්නේ මේ පස් ටික එහෙම මායි පෝච්චියට දාලා ආය අල ටිකක් හිටවනවා. තව තියෙන පුංචි අල පැලයක් තියෙන පෝච්චියක්. ඉතින් ඒක තාම මදි. තාම පැලවෙගෙන එනවා. ඔන්න බලන්න මගේ අල ටික. හොඳයිනේ. ඔන්න රිංගෝ නෑ අල කන්න බෑ. ඔයාට කන්න බෑ කමුයි. කො රිංගෝ ඉතින් නෝටි වැඩ කරනවා ඔයා. රිංගෝ බයි කියන්න. බයි. ඕකේ say bye. නෝ. ඕකේ එහෙනම් අපි තියනවා දැන්. අපි ගිහිල්ලා එන්නම්. අද වීඩියෝ එක බැලුවට ඔයගලන්ට බොහොම ස්තුතියි. ඔන්න මගේ අලපලදාවයි රිංගෝයි. ඕකේ bye.